කොහොමද මෙයා හිටියේ මුලින්? මම ගඩෙන්ද කියලා. වඩා වෙනෝයි කියමම මේ ළමයා වෙයි. මේ දරුවා මේ කොහේ ඉඳලාද? මේ දරුවා ඉන්නේ මොළු ඉඳලා. මේ දරුවා අඩු මාසෙකින් ඉපදුනේ කිලෝ 1යි මගේ මහත්තයා තමයි මෙතෙන්ට එක්කගෙන ආවේ. එක්කගෙන ඇවිල්ලා දැන් අපි දවස් 3ක් වෙනවා. දැන් දරුවට තනියම එන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. දරුවා එහෙම ආවේ නැහැ. ඒ කියන්නේ තනියෙන් ඇවිදගෙන යන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. යන්න පුළුවන් හිටපු තත්ත්වයකදී වැඩියෙන් දරුවා තනියම එන්න පුළුවන්. අඩියක් දෙකක් ඉස්සරහට එන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. ඒ කියන්නේ මෙතෙන්ට එනකොට කොහොමද දරුවා? මෙතෙන් එනකොට ළමයා තනියම ඇවිදින්න බෑ. අල්ලගෙන තමයි ළමයා ඇවිද්දේ. දැන් අතහැරලා අඩියක් දෙකක් ඉස්සරහට ආගම හැකියාවත් තියෙන මේ වෙදමහත්තයට පින් සිද්ධ වෙන්නේ. එතකොට මෙතෙන්ට ඇවිල්ලා තිබ්බේ තුන් වතාවක්. මේ තුන් මේ හතර වෙනි වතාව. හතර වෙනි වතාව. ඔව් එතකොට මේ වෛද්‍යවරු කියන්නේ කාලයක් යනකොට හොඳ වෙයි කියන. කාලයක් යනකොට හොඳ වෙයි කියන කාලේ ඒගොල්ලන් පවසන්නේ නැහැ. නමුත් ඉතින් අම්මගෙන ඉදිරියේ මට දරුවෝ කාලේ බලන් ඉන්න බෑ. මම ගුරුවරේ. මට මේ දරුවෝ පාසල් අරගන්න ඕනේ. මේ දරුවෝගේ ක්‍රියාකාරීත්වය අනිත් හැම ක්‍රියාකාරීත්වයක්ම හොඳයි. මේ ඇවිදීමේ ප්‍රමාදය තමයි තිබුණේ. මට හිතෙනවා. ළමයා තාම මාස දෙක තුනකින් ඇවිදගෙන යනවා. මේ දරුවා දැන් වයස කීයක් විතර වෙනවද? අවුරුදු 3.5. අවුරුදු 3.5 තුලම ප්‍රතිකාර කළා, වෛද්‍ය ප්‍රතිකාර කළාද? වෛද්‍ය ප්‍රතිකාර කරා, සිංහල බීට් කරා. ඔව්. নানা ප්‍රකාර දේවල් අපි කරා. ලංකාවේ ඉන්න ලොකුම දොස්තර ළඟට ගෙනිච්චා. ගෙනිච්චම කිව්ව බලන් ඉඳයි කියලා මුකුත් කරන්න බෑ කියලා. නමුත් මෙතනට ගෙනලා හතර වෙනි වතාවේදී දරුවා අඩියක් දෙකක් ඉස්සරහට එමේ හැකියාව ළමයට හම්බුනා. එතකොට මෙතනට කොහමද මේ කීයක් විතර වියදම් ගියාද ප්‍රතිකාර? අනේ අපි පඬුරු තියෙන ටික විතරයි පළවෙනි දෙවෙනි වතාව පඬුරු ගත්තේත් නැහැ. නමුත් මම හිතනම පඬුරු බුද කළා. පඬුරු වගේ නෙමෙයි මේ වටිනාකම කෝටියක් විතර වටිනවා. නමුත් මුදලින් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි මේ වෙද මහත්තයාගේ බලයෙන් මේ දේ කරන්නේ. වෙද මහත්තයා අදහන ආගම අනුව මම මේ ආගම නොවුනත් මම ලොකු විශ්වාසයෙන් තමයි මෙතෙන්ට ආවේ. දැන් ඔයාට ඒ විශ්වාසයෙන් ඇවිල්ලා ඒකේ ලොකු ප්‍රතිඵලයක් අත්විඳින්න. ලොකු ප්‍රතිඵලයක් ලොකු කියන්නේ මගේ ජීවිතේ කනස්සල්ලම් මේක. මම තාම පොඩි වයසේ මම හරියට විඳවනවා මේ දරුවත් එක්ක. නමුත් දැන් මට නම්සි බලාපොරොත්තුවක් ඇති වුණා මේ ළමයා ඇවිදී කියලා. දැන් තමයි මම ජීවත් වෙනවා කියලා දැනෙන්නේ ඇත්තටම. දැන් මේ වාගේ දරුවෝ ගොඩක් ඉන්නවා මේ රටේ. ඉන්නවා ඉන්නවා. එතකොට දැන් ඔබේ දරුවා අවුරුදු 3ක් ප්‍රතිකාර කළා, කිසි වෙනසක් වුණේ නැහැ. නමුත් මෙතන තුන් අතාවක් ඇවිල්ලා ළමයා ඇවිදිනවා. එතකොට ඔබ මේ වාගේ දරුවෝ ඉන්න දෙමාපියන්ට මොකද්ද කියන්න තියෙන්නේ? ඒ ඇත්තමයි අපි සමහර මිනිස්සු අදහන ආගමෙන් පිට යන්නේ නැහැ. මමත් කතෝලිකයෙක්. නමුත් සරණක් හොයාගෙනයි ආවේ, ආගම අතහැරලානේ මේ ආවේ. අපිට මේ මෙතන වෙද මහත්තයා පූජා වට්ටි පූජා කරන්න කියලාවත් මොකුත් බලපෑමක් කෙරුවේ නැහැ. අපි කැමැත්තෙන් කරන දේ තමයි මේ. ආගම අපේ ආගම අපි තියාගන්න ඕනේ. නමුත් මේ වගේ දෙයක් වෙනුවෙන් යොමු වුණාට කැප වුණාට කිසි ප්‍රශ්නයක් නැහැ. අපි මේ හොඳ දෙයක් වෙනුවෙන් මෙතෙන්ට එන්නේ. මෙතෙන්ට අපිට කිසිම බලපෑමක් කවුරුත් මුකුත් කරන්නේ නැති නිසා ඇත්තට මේ වගේ දේකට දරුවෙක් අරගෙන ආවට කිසිම පාපයක් නැහැ. ඔබට සතුටුයි ඔබේ දරුවා සුවපත් වෙනවා? හදවතින් සතුටු වෙනවා. මට හිතෙනවා යසකෙන් දෙකකින් දරුවා අඩිය කියලා ඇවිදී කියලා. ඔබ මීගමේ ඉඳලා කිව්වා ඔබේ ඔබගේ නම? මගේ නම ශ්‍රීමාලි. ශ්‍රීමාලි. හොඳයි. වම්සෙදී.